ගරු ශානෙක්කන් රස මාණිකම් ඇතුම ඔබතුමාට මිනිත්තු 18ක කාලයක් තියෙනවා. බොහොම ස්තුතියි. ඉද කාර්තිකේ මාදම් ඉන්ද කාර්තිකේ මාදතිලේ එංගලුඩිය මන්නකාහවම් එංගලුඩිය අරසියල් උරිමේකාහවම් එංගලුඩිය ඉනත්ින් විදුදලේකාහවම් පෝරාඩි මරණිත වීරචාවඩෙන්ද එංගලුඩිය මාවීරරලේ ඉන්ද ඉඩතේ නා නිනේවි කුර වෙන්නම්. උන්මේලේ එංගලුඩිය මාවීරරහල් එංගලුඩිය තමල් ඉලෙන්ජර්හල් 78ஆம் ஆண்டிலே அவங்களுடைய கையிலே இருந்த பேனாவை பறித்து அவங்களுடைய கையிலே ஆயுதங்கள் வழங்கப்பட்டது. நீண்ட காலமாக 48ஆம் ஆண்டிலே இருந்து எங்களுடைய அரசியல் உரிமைக்காக அரசியல் பேச்சுவார்த்தையுடன் போராடி பெரும்பான்மை சமூகத்தின் அரசாங்கத்தினால் ஏமாற்றப்பட்டதுக்கு பின்புதான் அவருடைய கையிலே இருந்த பேனாவை பறித்து அவங்களுடைய கையிலே ஆயுதம் வழங்கப்பட்டது. அவங்களே எங்களுடைய இனத்தின் விடுதலைக்காக போராடியவர்கள். உங்களுக்கு தெரியும் 56ஆம் ஆண்டிலே இருந்து செல்வா பண்டா ஒப்பந்தம் அதே போல செல்வா டட்லி ஒப்பந்தம் இவ்வாறான ஒப்பந்தங்கள் எந்த ஒரு ஒப்பந்தமும் நிறைவேற்றாத பட்சத்திலே தான் அவருடைய கையிலே இருந்த பேனாவை தூக்கி எறிந்து தமிழ் இளைஞர்கள் ஆயுதம் ஏந்தி ஒரு போராட வேண்டிய ஒரு நிலை வந்தது. இன்றும் கூட எதிர்வரும் வாரத்திலே 27ஆம் தேதி அவங்களுடைய நினைவு தினத்திலே இன்று வடக்கு கிழக்கு முழுவதும் பல எதிர்ப்புக்கும் தடைகளுக்கும் மத்தியிலே அவருடைய உறவினர்கள் தங்களுடைய இறந்த உறவுகளை நினைவு கூறுவதற்கான ஏற்பாடுகள் நடந்து கொண்டிருக்கின்றது. இந்த இடத்தை சொல்ல வேண்டும். குறிப்பாக இந்த இடத்துல இன்னொரு விடயத்தை நான் ஆணித்தனமாக சொல்ல வேண்டும். எங்களுடைய தமிழ் சமூகத்தை பொறுத்தளவிலே எங்களுடைய தமிழ் மக்களுடைய அரசியல் உரிமைக்காக 75 வருடங்களாக போராடும் ஒரு கட்சி தான் இலங்கை தமிழரசு கட்சி. தந்தை செல்வாட காலப்பகுதியிலே இருந்து போராடிய இந்த கட்சி என்னுடைய நண்பன் சேவன் அவர்கள் இலங்கை தமிழரசு கட்சியின் வாலிபர் முனியின் தலைவர் ஒரு நாள் ஒரு கூட்டத்திலே சொன்னார், தமிழ் சமூகம் வந்து ஃபீனிக்ஸ் பறவையைப் போல நீங்கள் அழிக்க அழிக்க நாங்கள் மீண்டும் வருவோம். அதே போலதான் இந்த இடத்திலே நாங்கள் எங்களுடைய தமிழ் அரசியல் தமிழரசு கட்சியை சொல்ல வேண்டும். தந்தை செல்வாயின் காலப்பகுதியிலே ஆரம்பித்த இந்த அரசியல் போராட்டம் அதனை அடுத்து தலைமைகள் மாறி எங்களுடைய முன்னாள் தலைவர்கள் அமிர்தலிங்கம் ஐயா, அதனை அடுத்து சம்பந்தன் ஐயா, அதனை அடுத்து தலைவர் மாணவி சேனாதிராஜா, அதனை அடுத்து அண்ணன் ஸ்ரீதரன் அண்ணன் சுமந்திரன் இவ்வாறான இந்த வரிசை வரிசையாக எங்களுடைய தமிழ் மக்களுடைய அரசியல் உரிமைக்காக போராடி வந்து இன்று 32 வயதிலே சாணக்கியனும் இந்த தமிழ் மக்களுடைய அரசியல் உரிமைக்காக போராட வேண்டிய ஒரு நிலையிலே நாங்கள் தள்ளப்பட்டிருக்கிறோம். இந்த இடத்திலே இந்த விவாதத்திலே இந்த வரவு செலவு திட்டம் அன்று ஜனாதிபதியினுடைய உரையிலே தமிழ் மக்களுடைய நிரந்தர அரசியல் தீர்வை வழங்குவதை பற்றியோ இல்லாட்டி இந்த பொருளாதார நெருக்கடிக்கான முக்கியமான காரணம் பிரதானமான காரணம் தமிழ் மக்களுடைய அரசியல் உரிமை வழங்காம விட்டது என்று சொல்ல தவறியிருந்தாலும் கூட இந்த இடத்திலே அதை நான் இந்த இடத்திலே சொல்ல விரும்புகிறேன். ஏனென்று சொன்னால் இந்த அரசியல் உரிமை எங்களுக்கு மறக்கப்பட்டால் சாணக்கியன் எதிர்கால எதிர்வரும் காலங்களிலே எனக்கு 32 வயது என்னுடைய அரசியல் காலப்பகுதியில் இந்த போராட்டத்தை முன்னெடுக்கிறது போல சாணக்கியன் இல்லாவிட்டால் இன்னொரு தந்தை செல்வா, இன்னொரு சம்பந்தன் ஐயா, இன்னொரு சுமந்திரன் ஸ்ரீதரன், இன்னொரு சாணக்கியன் 75 வருடங்களுக்கு பிறகு உருவாகுவார்கள் என்றதை இந்த இடத்திலே நான் சொல்ல வேண்டும். எங்களுடைய அரசியல் உரிமையை நீங்கள் மறுக்க முடியாது. எதிர்வரும் காலங்களிலே ஜனாதிபதி அவர்கள் சொல்லியிருக்கிறார், 75வது சுதந்திர தினத்துக்கு முன்பு தமிழ் மக்களுக்கான நிரந்தர அரசியல் தீர்வை வழங்குவோம் என்று. நாங்கள் எதிர்பார்க்கிறது ஒரு விக்ரமசிங்க சம்பந்தன் ஒப்பந்தத்தை நீங்கள் செய்து அந்த விக்ரமசிங்க சம்பந்தன் ஒப்பந்தத்தின் ஊடாக தமிழ் மக்களுக்கான நிரந்தரமான அரசியல் தீர்வை நீங்க வழங்க வேண்டும் என்றதை இந்த இடத்தில் சொல்றோம். நீங்கள் வெறுமனே சர்வதேச சமூகத்தை ஏமாற்றுவதற்கோ இல்லாடி தமிழ் அரசியல் தரப்பினரை ஏமாற்றுவதற்கோ நீங்கள் இவ்வாறான வாக்குறுதிகளை கொடுத்து நீங்கள் எங்களை ஏமாற்ற முடியாது என்றதை இந்த இடத்தில் சொல்ல வேண்டும். நாங்கள் ஃபீனிக்ஸ் பறவைகளை போல நாங்கள் மீண்டும் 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 எங்களுடைய அரசியல் உரிமைக்காக 75 வருடம் இல்ல 100 வருடம் போனாலும் போராடுவோம் என்றதை இந்த இடத்தில் சொல்ல வேண்டும். எங்களுடைய கட்சிகளுக்குள்ளே தமிழ் தேசிய கட்சிகளுக்கு எங்களுடைய கௌரவ விக்னேஸ்வரன் ஐயா இருக்கிறார் இந்த இடத்திலே. எங்களுடைய கட்சிகளுக்குள்ளே பல கருத்து முரண்பாடு இருக்கும், ஆனால் சமஷ்டி அடிப்படையிலான ஒரு தீர்வு என்று சொன்னால் அந்த இடத்திலே நாங்கள் தமிழ் கட்சியில் அனைவரும் நாங்கள் ஒன்றாக நின்று எங்கள் மக்களுடைய அரசியல் உரிமைக்காக நாங்கள் ஒன்றாக நிற்போம் என்றது இந்த இடத்திலே சொல்ல வேண்டும். பிரதானமாக தமிழ் சமூகத்திலே பலர் சொல்லலாம், தமிழ் மக்களுக்குள்ளே ஒற்றுமை இல்லை, தமிழ் அரசியல் கட்சிகளுக்குள்ளே ஒற்றுமை இல்லை என்று. கோட்டாபய ராஜபக்ச மஹிந்த ராஜபக்ச என்ற அண்ணன் தம்பிக்குள்ளேயே ஒற்றுமை இல்லாமல் கோட்டாபய ராஜபக்ச இந்த நாட்டை விட்டு தப்பி ஓட வேண்டிய ஒரு சூழல் அரசியலே வந்தால் தமிழ் அரசியல் கட்சிகளுக்கு அதுதாவசிய விசேஷம் அப்படி கத்தம பிமல ஜனதாவகே மே கட்டலு விசந்தீம பிலிபந்தவ மே மே பட்ஜெட்டக துளிங் வெடிதையாக திபுன் நத்தியுனாட்டு
හැබැයි අද මේ විවාදයට ගන්න මේ බජට් එක නිසා කියන නිසා මේ බජට් එක ගැනත් යම් කිසි කරුණු කීපයක් මේ අවස්ථාවේදී කියන්න ඕනේ. අද මේ බජට් එක ගත්තම අපි බැලුවොත් එහෙම අපේ ඉන්කම් ඇන් එක්ස්පෙන්ඩිචර් ගත්තොත් එහෙම අපේ ආදායම ලංකාවේ රාජ්‍ය ආදායම වැඩි කරගන්න බදු වැඩි කරලා තියෙනවා. 2022 තිබ්බ බජට් එකේ බිලියන 972ක් තිබ්බ බජට් එක බිලියන 1763ක් දක්වා වර්ධනය කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ ආදායම උපයා ගන්න මේ බදු හරහා ආදායම උපයා ගන්නවා කියන්නේ මේ බදු සියල්ල ගෙවන්න ඕනේ මේ රටේ ජනතාව කියන එක මතක තියාගන්න. අද දරුවන්ට සපත්තුවක් ගන්න බෑ, පොත් බෑග්යක් ගන්න බෑ, පැන්සල් ගන්න බෑ, පෑන් ගන්න බෑ. ඇයි? මේ රාජ්‍ය ආදායම වැඩි කරගන්න මේ බදු වැඩි කරලා තියෙන නිසා. එක පැත්තකින් රාජ්‍ය ආදායම වැඩි කරගන්න ජනතාව මත බදු සහන සමාවෙන්න බදු පටවන ගමන් බදු වියදම් පටවන ගමන් තව පැත්තකින් රජයේ වියදම් ගත්තම අද තියෙනවා රජයේ සබ්සිඩීස් ඉන් ට්‍රාන්ස්ෆර්ස්. ඒ කියන්නේ ජනතාවට දෙන සබ්සිඩීස් ගත්තම අද ජනතාවට දෙන සබ්සිඩීස් බිලියන 1021ක් ඉඳන් 2023 බජට් එක බිලියන 1114යි වැඩිලා තියෙන්නේ. දැන් අද රටේ උද්දමනය වැඩි වෙනකොට රටේ වියදම් වල දැන් ගත්තොත් එම ඩිෆෙන්ස් බජට් එකේ වියදම වැඩි වෙලා තියෙනවා. ඒකට ඇහුවොත් එම කියනවා රටේ උද්දමනය ඒක නිසා ඒක වැඩි වෙලා තියෙනවා. අනිත් බජට් වල වැඩිලා තියෙනවා මේ සබ්සිඩීස් වල විතරක්. ඇයි මේ වැඩි වෙලා නැත්තේ කියන එක බාන්න ඕනේ. ඉතින් ඇත්තරම විශේෂයෙන්ම ජනාධිපතිතුමාගේ කතාවේ 47.1 47.1 එකේ honorable speaker a significant number of beneficiaries are waitlisted in anticipation of the current elderly differentially abled and kidney patients allowances මේ kidney වකුගඩු රෝගීන් ඒ වගේම disabled කට්ටියගේ මේ registration එක වෙනුවෙන් ජනතාව බලාගෙන ඉන්නවා කියලා තියෙනවා. හැබැයි ඒකාතකින් ඒ ජනතාව බලන් ඉන්න ගමම දැනටේ සහන ලැබෙන ජනතාවගේ මොනවද කරලා තියෙන්නේ? सपोर्ट फॉर लो इनकम डिसेबल पर्सन्स आबादी रुपया 5000 गेवी मक मिचर कल कर पिकर एक रुपया 2000 स्पॉन्सर कल कर लेज्जन है उद्दमन एक पैतकिंग वैडी है ना राटे बादु वैडी कर राटे राज्य आदम वैडी कर रखा मंग डिसेबल कट्टिया के क्या ने आबादी तो कट्टिया के रुपया 5000 है 2000 स्पॉन्सर काटू कर ला ඊට පස්සේ ගත්තොත් එම kidney patients ලා ඒ කියන්නේ වකුගඩු රෝගීන් එක්ක ගත වකුගඩු රෝගියාට දුන්න රුපියල් 5000 2500ක් කරගෙන දෙනවා. දැන් මේකේ කියනවා 47 එකේදී තවදුරටත් මේ ලයිස්ට්ුවේ තව අපි වැඩි කරන්න තියෙනවා කට්ටිය. මොකද මේ ලිස්ට් එක වැඩි වෙගෙන යනවා මේ ආබාධිතයගේ වකුගඩු රෝගීන්. හැබැයි දැනට දෙන කට්ටියගෙන් 5000 2500ක් අඩු කරනවා. ඊට අමතරව ගත්තා මිච්චර කල් අවුරුදු 100ට වඩා කට්ටිය මේ ඉන්නවද නැහැ කොහේ දෙනෙක් ඉන්නවද නැහැ ලංකාවේ අවුරුදු 100ට වඩා වැඩි කට්ටියට මාසිකව රුපියල් 5000ක් දුන්න එක රුපියල් 2500ක් जनाधि reducing post harvest crop losses and improvement then ekata committee wak pat karala dena ita passe gat pat karala dena thawa committee wak royalty rent and other non tax revenue gena committee wak pat karana kila digital technology gena committee wak pat karala dena me wage janadhipathumata kiyannone me committee ekak wat ayillila hari aakarayata sidu weida nadda me committee walin sidu wena weda piliwala mokadda me committee haraha lankawa me aarthike goda ganna ho me budget ekak haraha me tiena committee kohomada kriyaatmaka wenne kiyana eka pilibanda apita pehadili kirimak karanna mokada api danna lankawa committee dakkama den tiena amathiwarekta dushana chodana ayillunama committee wak pat karana e committee e vaarthawa ගන්නවා මේ කමිටුවේ ඒ කමිටුවේ වාර්තාව මොනවද තිබ්බත් ආපහු ඒ දූෂිත ඇමතිවරයා පත් කරනවා. ඉතින් මම නම් වශයෙන් කියන්න ඕනේ මීට පෙර කතා කරපු ඇමතිවරු සමහර නම් මොනවද මේ පහුගිය කාලේ කමිටුල තිබ්බා. ඒ කමිටුව හරහා ඒ කියන්නේ ජපානයේ එම්බැසිඩර්ම දාපු කම්ප්ලේන් එකක් කරා ජපානයේ එම්බැසිඩර්ගේ කම්ප්ලේන් එක හරහා කමිටුවක් පත් කරා ආපහු ඒ කමිටුවේ හරහා ආපු වාර්තාව මොනවා වුණත් දන්නේ ඇමතිකමක් ලබාද මේ වගේ මේ කමිටුවක් හරහා තියෙන්න හොඳ නැහැ කියන එක මේ අවස්ථාවේ කියන්නේ. ඒ වගේම තමයි ජනාධිපතිතුමාගේ කතාවේ ජනාධිපතිතුමා මේ කියලා තියෙනවා සමාජ මාධ්‍ය තිබ්බ කියලා කතාව මම ඒ කියවන්නම් රට ගොඩ ඒක 3.4 පිටු අංක පහේ තියෙනවා රට ගොඩ ගැනීමේ දිව ඔසුව තමන් අතේ ඇතැයි ප්‍රශ්නේ වලිගෙන් අල්ලාගෙන යමුක කියන විට පරිස්සම් වන්න තමන් බලයට පත් වූ සැනින් සොරුන් හා දූෂිතයින් හිරේ විලංගුවේ දමන්නේ යයි කීමේ එවැනි එක ප්‍රවාදයකි. දූෂණයෙන් හා නාස්තියෙන් හොර රටක්
තමන් බිහි කරන්නේ යයි තමන් එවැනි ප්‍රවාදයක කියන්නේ මෙතන මේ කියන ඒ කියන්නේ ඒ කියන්නේ දූෂණය හා වංචාව නවත්වනවා කියලා කවුරු හරි එක්කෙනෙක් පොරොන්දු වුණොත් එහෙම ඒ පොරොන්දුව ඒ විදිහටම කරන්න පුළුවන් කියලා පිළිගන්න එපා කියලා මේ කතාවේ තියෙනවා කියලා කියන්නේ හරි අපි කියමු දැන් 2005 ඉඳන් 2010 වෙනකල් මේ රාජපක්ෂ කණ්ඩායම හොරකම් කරපු ඔය හොරකම් කිරිලි ටික ඔක්කොම 2010 ජනාධිපතිවරණය දින්න 2010 න් ඒ ටික ඔක්කොම ෂේප් කරගත්තා 2010 ඉඳන් 15 වෙනකල් කරපු හොරකම් වලට ඔක්කොම 2015 ඉඳන් 20 වෙනකල් නඩු දැම්ම දැනගත්ත මේ රටේ මහා විනාශයක් වෙන්නේ රටේ නේ සමා වෙන්න තමන්ගේ පවුලයි තමන්ගේ හිතවත් අයටයි මේ නඩු පැටවෙන්න යනවා ලොකු විනාශයක් වෙන්න යනවා කියලා කොහොම හරි ප්‍රෝඩාව කරලා රටේ රට ගිනි තියලා පාස්කු ප්‍රහාරය කරවලා 2020 ආපහු බලයට ආවා දැන් 2020 බලයට ඇවිල්ලා 2022 වෙනකල් මේ ආර්ථික අර්බුදේ වැඩි වෙනවා කියලා දැන දැනත් තමන්ගේ බලය කොහොම හරි තියා ගන්න ඕනේ මොකද තමන්ට හා තමන්ගේ හිතවත් කට්ටියගේ නඩු ටික ඉවර කර ගන්න ඕනේ කියලා ඒ නඩු ටික ඉවර කරගෙන රට දාලා පැනලා ගියා එතකොට දැන් ඒ රට දාලා පැනලා ගියා ආර්ථික ඝාතකයෝ ඔක්කොමද ලංකාවට ඇවිල්ලා ඉන්නවා මම දැක්කා ගරු මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ උපන්දිනය සමරන්න ගෝඨාභය රාජපක්ෂ මහත්තයා දිහිලා තියෙන හම්බන්තොට ඊට පස්සේ අපි දැක්කා අනිත් ආර්ථික ඝාතකයා බැසිල් රාජපක්ෂ පහුගිය දවසක ඇවිල්ලා ඉන්නවා මේ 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 එයාපෝට් එකේ එයාපෝට් එකේ ලැජ්ජ නැතුව රාජ්‍ය ඇමතිවරු මන්ත්‍රීවරු ගිහිල්ලා ඉන්නවා ආර්ථික ඝාතකයා පිළිගෙන අරගෙන එන්න ආර්ථික ඝාතකයාට පොලිසිය ආරක්ෂා දෙනවා මං හිතුවේ දැන් ඉමිග්‍රේෂන් ඩිපාර්ට්මන්ට් එකෙන් පැනලා යනකොට යන්න දුන්නේ නැති ඒ ඉමිග්‍රේෂන් ඩිපාර්ට්මන්ට් එකේම මේ ආර්ථික ඝාතකයා ලංකාව ඇතුළට එනකොට මල්වඩ දාලා පාවඩ දාලා එලලා එක්කන් එන්නේ ලාර ඇතුළට හරි ඒ ආර්ථික ඝාතකයා එක පැත්තකින් අනිත් ආර්ථික ඝාතකයා කබ්‍රල් දැන් මේ පොතක් ලියලා මොකද්ද ආර්ථික ඝාතනය කරේ කවුද කියලා ආර්ථික ඝාතකයාම ඝාතනය ගැන පොතක් කියලා. ඉතින් මේ වගේ විහිළුවක් මේ රට වෙලා තියෙන්නේ. ඉතින් ජනාධිපතිතුමා කියනවනම් මේ කතාවේ අනුව be careful when someone මොකද්ද කියන්නේ it is a lie when they say that they will put thieves and corrupt people in prison. ඉතින් හරි ඒක බොරුවක් කියලා කියමුකෝ හරි. එහෙම කරන්න බෑ කියලා කියමු. මොකද කියන්න පුළුවන් හරි අනිවාර්යයෙන්ම 2020 වෙනකොට ඒගොල්ලන් බලයට ඇවිල්ලා attorney general department එකෙන් දාපු නඩු වලට ඔක්කොම ඒගොල්ලන් මුහුණ දීලා ඒ attorney general department එකේ දාපු නඩු වලින් නිදොස් කර නිදහස් කරලා තියෙන්නේ. මම මොනවද කරන්න කියලා ජනාධිපතිතුමා අහන්න පුළුවන්. හරි සාධාරණයි කියමුකෝ. හැබැයි අද වෙනතුරු දැන් අද වෙනකොට මඩකලපුව දිස්ත්‍රික්කේ මම මේ මගේ දිස්ත්‍රික්කේ අපේ ගරු ඉන්නවා අපේ දිස්ත්‍රික් සංවර්ධන කමිටුවේ සභාපති මහත්තයා ටික නවත්තන්නකො දැනට පුළුවන් නම් මේ වගේ කරන ටික නවත්තන්නකො දැනට පුළුවන් නම් මම මේ සහතිකව කියන්නේ මම මේ ડોකියුමන්ට් එකතු කියන්නේ ඔබතුමාට පහුගිය කාලේ කරන්න බැරි වුණා නම් මම මේ ડોකියුමන්ට් එක කියන්නේ කරන හොරකම් ටික පුළුවන් නම් නවත්තන්න දැන් ඇග්‍රිකල්චර් ගත්තම අපි මොනවද කියන්නේ රටක ආර්ථිකය හදනවා නම් කෘෂි කර්මාංශය ඩිවලොප් කරන්න ඕනේ කෘෂි කර්මාංශය ඩිවලොප් කරනවා නම් රටේ ආර්ථිකය ඩිවලොප් කරනවා නම් ඇග්‍රිකල්චර් සෙක්ටර් එක ඩිවලොප් කරනවා නම් මොනවද කරන්න ඕනේ ග්‍රීන් හවුස් සිස්ටම් ගේන්න පුළුවන් ග්‍රීන් හවුස් හරහා අලුතෙන් අපිට අපනායනය කරන එක්ස්පෝට් කරන අලුත් තව භෝග හදන්න පුළුවන් ඒක හරහා අපේ අපනායන කර්මාන්තය දියුණු කරන්න පුළුවන් හැබැයි ඒ වගේ තත්ත්වයක් තියෙනවා කවර සවනාරල එවර් තොරන්දම් එනෝඩේ පේරේ පයම්බරදි කොන්ටග්‍රාල් நீங்கள் பேச வேண்டுமென்றால் அரசியலமாக பேசுங்கள் முறையில்லாத விடயங்களை தாழ்த்தி பேச வேண்டாம் சபாநாயகர் அவர்களே பாராளுமன்றத்திலே அனைவருக்கும் பேசும் உரிமை இருக்கின்றது கௌரவ சந்திரகாந்தன் அவர்களே நீங்கள் சொல்லும் விடயங்களை கேட்டு முடிந்தால் உங்களுக்கு 15 நிமிடம் பின்னேரம் இருக்கு உங்களுக்கான நேரம் நானும் இருக்கிறேன் முடிந்தால் நீங்கள் அதிலே பதில் சொல்லுங்கள் உங்களுடைய ஊழல் சகலதும் இந்த உரை உயரிய சபையிலே சொல்ல வேண்டும் என்றால் நீங்கள் மாவட்டத்தை சூறையாடி கொண்டிருக்கீங்க மாவட்டத்தை அழித்துக் கொண்டிருக்கீங்க மின்னமே கீழே දිස්ත්‍රික් සංවර්ධන කමිටුවේ සභාපතිතුමාගේ මෙතන තියෙනවා 20ක් කරු මන්ත්‍රීතුමා ඒවා මම එකින් එක කියන්නම් මගේ පෞද්ගලික කරුණු පැහැදිලි කිරීමට කාලය දෙනවා මේ අවස්ථාවේදී කතාව කරගෙන යනවා කියන්නේ කෘෂි කර්මය ඩිවලොප් කරනවා කියන්නේ රටක ආර්ථිකය හදන්න අපි මොනවද බලාපොරොත්තු වෙන්නේ ග්‍රීන් හවුස් ගෙනල්ලා ඒ ග්‍රීන් හවුස් වල ඇපල් හරි මොන හරි එකක් හදලා ඒක අපනායනය කරලා ඒක හරහා ඩොලර් රුපියා ගැනීම මෙයා මොනවද කරන්නේ කනිෂ්ක කියලා එක කම්පැනි එකකට මුළු මඩකලපෝ දිස්ත්‍රික්කයේම පොහොර ඒ කියන්නේ රසායන පොහොර වෙනුවට මේ ඕර්ගැනික් පොහොර දෙන එක කම්පැනි රිස්ක කරලා තියෙන්නේ මෙයාගේ හිතවතෙක් තමයි කරන්නේ මඩකලපෝ දිස්ත්‍රික්කයේ ලක්ෂයක් තියෙනවා හෙක්ටයාර එක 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 හෙක්ටයාර එක අක්කරයකට කිලෝ 14ක් දෙන්න ඕනේ ඕර්ගැනික් පොහොර ඒකට රජයෙන් ගෙනවා රුපියල් 75ක් රුපියල් 75 වැඩි කිරීම 14 වැඩි කිරීම හෙක්ටයාර ලක්ෂයක් ගණන් හදලා බලන්න මේ රටේ මිනිස්සුට කිඩ්නි රෝගියාගේ 5000 2500ක් අඩු කරනවා අවුරුදු 100ට වැඩි මිනිස්සයාගේ රුපියල් 5000 2500ක් අඩු කරනවා ඩිසේබල්ඩ් එක්කෙනාගේ 5000 2500ක් අඩු කරනවා හැබැයි නම කිව්වා දැන් කිව්වා කනිෂ්ක කියලා කම්පැනික් කරන්නේ ඕනනම් කමිටුවක් පත් කරන්න ඊට පස්සේ මෙයාගේ හිතවත්තු තමයි කරන්නේ ඔක්කොම දිස්ත්‍රික්කේ වැඩ ඊට පස්සේ අපි ගත්තම ෆිෂරිස් ඩිපාර්ට්මන්ට් එක දැන් මේ මඩකලපෝ දිස්ත්‍රික්කයේ මේ සිදුවෙන අපරාධ ඔක්කොම මේ ලංකාවේ හැම දිස්ත්‍රික්කෙම සිදුවෙනවා ලංකාවේ ආර්ථිකය කඩා වැටලා තියෙන වෙලාවක ඇමතිවරු 71ක් ඒ ඇමතිවරු 70කට වඩා දිස්ත්‍රික් සංවර්ධන කමිටු වල සභාපති කියලා 71ක් sorry 25ක් ඒගොල්ලන්ට වාහන පෙට්‍රල් ඩීසල් ඔක්කොම පඩි දෙනවා එහෙම හරි කමක් නේ ආර්ථික හදනවා කියලා බලමු ඇමතිකම් අරන් හොරකම් කරන්නේ
දැන් අපි ගත්තම ෆිෂරීස් ඩිපාර්ට්මන්ට් එක ගත්තම වට්ටවාන් කියන ප්‍රදේශයේ තියෙනවා වට්ටවාන් කියන ප්‍රදේශයේ තියෙනවා පවුල් 200ක් 300ක් විතර පොඩි ගඟක් තියෙනවා ඒ ගඟේ තමයි ඉස්සෝ පොකිරිස්සෝ කකුලෝ මේ මිනිස්සු අල්ලලා ඒව විකුණලා තමයි ජීවත් වෙන්නේ මෙයාගේ හිතවත් අයට 45 දෙනෙක්ට මෙයාගේ හිතවත් අයට 45 දෙනෙක්ට මෙයා දීලා දෙනවා වට්ටවාන් වල ඉඳන් ඉතින් මේ මේ අපි අපි ෆිෂරීස් ඉන්ඩස්ට්‍රි එක ඩෙවලොප් කරනකොට මොනවද හිතුවේ ට්‍රෝලර් ගෙනෙයි බෝට්ටු ගෙනෙයි ඊට පස්සේ GPS දෙයි මුහුදු යන මිනිස්සුර බෝට්ටු මුහුදු යන මිනිස්සුර අඩුම ගන්න කෙරිසින් ඔයිල් දෙයි අපි ආර්ථිකය හදන ඩොලර් රුපියන් අපි එහෙම මාළු එක්ස්පෝට් කරනවා මේ දිස්ත්‍රික්කයේ සංවර්ධන කමිටු සභාපති මොනවද කරන්නේ දැනට මිනිස්සු 200ක් මාළු අල්ලන්නේ මේ මාළු අල්ලන්නේ කකුළු අල්ලන්නේ කරගෙන එයාගේ 45කට දෙන්නනවා වට්ටවන් වල මට සෙරප්පුව පෙන්ල එලෙව්වේ වට්ට නිවුස් වෙස්ට් එකේ ගියා ගින් බාන්න වට්ටවන් වල ඊට පස්සේ අපි ගත්තා RDA දැන් බලමු මේ මේ ඔක්කොම මේ අයවැයේ තියෙන හැම අමාත්‍යංශෙම හොරගම් කරනවා RDA එක ගත්තොත් එමේ හයිවේ ඇන් රෝඩ් මිනිස්ට්‍රි එකේ කොන්ට්‍රැක්ට් ගත්ත කිලෝමීටර් ලක්ෂ යටතේ කොන්ට්‍රැක්ට් ගත්ත කට්ටිය ඇවිල්ලා මාව හම්බ වෙලා කියනවා අනේ සර් අපි මේ කිලෝමීටර් ලක්ෂ ගන්න අපි 100% කොමිෂන් මෙයාට දුන්නා තාම පොයින්ට් ඔෆ් ඕඩර් ඔව් ගරුමෙන්තුම ගරුණිය ඔය කතානායකතුමනේ එතුමා කියනවා මේ රුපියල් 5000 ආබාධිත දීමනාව 5000 අඩු කරලා තියනවා කියලා එහෙම නෑ මන්ත්‍රීතුමා සල්ලි සල්ලි පරක්කු වීමක් තියනවා හෙට සල්ලි දෙනවා හෙට සල්ලි දෙනවා 5000 ඒ ගාන ඒ විදිහම හරි තමුන්නාස බොරු කියන්න එපා බොරු කියලා මේ සභාව නොමග යවන්න එපා තමුන්නාස වෛරයෙන් ආඩිය නෝඩිය නෝඩි බජට් එකේ ප්‍රොපෝස් රිලීෆ් ෆෝ ෆැමිලිස් අෆෙක්ටඩ් ඩියු ටු ප්‍රිවෙලින් ඉකොනොමික් කන්ඩිෂන් ඇනෙක්ස් 3 ඔබතුමා මෙතන ඇවිල්ලා බජට් එක කියවුවත් දන්නෙත් නෑ මං හිතන්නේ ඔබතුමා බජට් එකේ කෑල්ලක්වත් දන්නේ නෑ මෙන්න මේ වගේ කට්ටිය පත් කරා තමයි මේ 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 රට විනාශ වෙන්නේ මෙන්න තියනවා ඔබතුමාට මං කොලේ වන්නම් ප්‍රොපෝස් රිලීෆ් මේ ප්‍රොපෝස් අපි නෙවෙයි ආණ්ඩුව සජෙස්ට් කරන්නේ ආණ්ඩුව ප්‍රොපෝස් කරන එක ආණ්ඩුව ප්‍රොපෝස් කරේ ඇනෙක්ස් 5 මෙන්න මේ ගිහිල්ලා මේ මෙතුමාට මේක දෙන්න කරුණා කරලා මේක ගිහිල්ලා දෙන්න මේක කියවලා ආපහු නැගිටලා කතා කරන්න මේක ගිහිල්ලා දෙන්න මේක ගිහිල්ලා දෙන්න මේක ගිහිල්ලා දෙන්න ඊට පස්සේ අපි ගත්තොත් එහෙම RDA එකේ කිලෝමීටර් ලක්ෂය හරහා ඒ කොන්ට්‍රැක්ට් ගත්ත කට්ටිය මෙතුමගෙන් ওই අනිත් රාජ්‍යමතුගේ ඇවිල්ලා අඬනවා අපි 105ක් කෙලින්ම මෙයාට කප්පන් දීලා මෙයාට පගාව දීලා ගත්තේ දැන් RDA එකෙන් සල්ලි ගෙවන්නේ මේගොල්ලන් මොනවත් කරන්නේ නැහැ RDA එකෙන් පාරවල් ලක් කිලෝමීටර් ලක්ෂ ගන්න හැදුවේ කවුද කරුබන්තු මාතමාර තම මිනිත්තු දෙකක කාලයක් තියෙනවා ගරු මට මිනිත්තු 18ක් තිබ්බා 18ක් තියෙනවා අනේ කිරියල්ලමතුමා විනාඩි කීපයක් දෙන්න අපිට මේ ඒක නිසා මට විනාඩි කීපයක් දෙන්න තව වැඩිපුර මම කතාව අවසන් කරනවා ඒ වගේම තමයි මම තව ගොඩක් තියෙනවා දැන් UD එක ගත්තම UD එකේ රෙස්ට් හවුස් එක මෙයාගේ හිතවත් එක්කෙනට 45000කට අරගෙන මෙයාගේ හිතවත් එක්කෙනට ඒක දීලා දෙනවා 1,200,000කට ඊට පස්සේ ලෝකල් ගවර්න්මන්ට් ප්‍රාදේශීය සභාව ගත්තම අයිස් ෆැක්ටරි දානවා කියලා ලින්ක් කපල ඒකෙන් වතුර අරගෙන අයිස් හදලා විකුණනවා ඊට පස්සේ ගත්තම පවර් ඇන් එනර්ජි කියලා ගත්තම සෝලා වලට ඉඩම් දෙනවා කියලා අක්කර 200ක් ප්‍රාදේශීය සංවර්ධන කමිටුවේ රැස්වීමක් දාලා සෝලා වලට ඉඩම් දෙනවා කියලා ඒකෙන් සල්ලි හොරගම් කළා දෙනවා ඉඩම් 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 ලෑන්ඩ් ලෑන්ඩ් 44 ඒකර්ස් දැන් බලන්න මේ දිස්ත්‍රික්කේ අරන් තියෙනවා අක්කර 44 මාරක් කොහෙන්ද දෙයනේ මේ රටේ ඉඩම් ලක්ෂයක් ඇරි දෙනකොට ඒකේ ගිහිල්ලා දිස්ත්‍රික් සංවර්ධන කමිටු සභාපතිතුම අක්කර 44ක් කරන්නේ මේ මම කියන්නේ බොරුනේ මේ මේ දිස්ත්‍රික්ක මට්ටමේ දින කොළ පුළුවන් නම් එතුමාට කියන්න නැගිටලා බොරු කියලා එතුමා දන්නවා එතුමා කියන්නේ නැගිටලා මොකද එතුමා දන්නවා මේ ඇත්ත කියලා ඒ වගේම තව කියනවා නම් මීට වඩා මේක තව හොඳම විහිළුව ඉඩම් අමාත්‍යංශ ඉඩම් LRC එකට අයිති ඉඩමක් කරුත් අන්තකාන්ත කරන දිකින් දිකට නෑ ඔබතුමා නම කිව්වා ප්‍රදේශ සභාන අවර්ගලේ එවත් තොඩන්දම් என்னுடைய பேரை பாவித்து பலவிதமான குற்றச்சாட்டை சொல்கிறார் நியாயமான குற்றச்சாட்டை சொன்னால் பரவாயில்லை முறைகேடான விஷயத்தை ஒரு படித்தவர் மாதிரி தரமாக பேச பழகிக் கொள்ளுங்கள் தரங்கட்ட கீழ்த்தரமான விடயங்களை பார்லமெண்ட்டில் முன்மொழிய வேண்டாம் சாணக்கியன் அவர்களே මඩකලපුව දිස්ත්‍රික්කයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රින්ස් කාසිනාදර් දැන් මෙයාගේ ඉඩමක් මේ සිවනේස්තුරේ සඳ්‍රකාන්තන් කෙනෙක් කියලාගේ මස්සිනා මයිල් වාගන මණිවන්නන් මෙයාගේ අක්කගේ හස්බන්ඩ් මයිල් වාගන මණිවර්ණන් අක්කර 8ක ඉඩමක් දැන් මේකේ විහිළුව ගැන හොර ඔප්පුවක් ලියද්දී පොඩ්ඩක් හරියට ලියන්න ඕනේ දැන් අපේ පහුගිය කාලේ අපේ ජනාධිපතිතුමා ගිහිල්ලා ආව දැන් ළඟදී මේ නැති උනේ දෙවන එලිසබත් රජින මේ හොර ඔප්පුව ලියලා තියෙනවා පස්වෙන එලිසබත් රජින කියලා හොර ඔප්පුවක් තියන්න දන්නේ නැති මිනිස්සෙක් පස්වෙන එලිසබත් දැන් නැති උනේ දෙවන එලිසබත් මේ මම කියන්නේ බොරුනේ මෙන්න ඔප්පුව තියෙනවා මෙන්න කාටරි ඕනනම් ඔප්පුව දෙනවා දෙවන එලිසබත් රජින නැති උනේ පස්වෙන එලිසබත් රජිනගෙන් දුන්න ටැග්ග්ක් කියලා ලියලා තියෙනවා ඉතින් මේ වගේ දිගින් දිගටම තව කියනවනම් දැන් ඩ්‍රග්ස් ගැන ගත්තම මඩකලපෝ දිස්ත්‍රික්කයේ මෙතුමාගේ පක්ෂේ සංවිධායකවරයෙක් කියලා තමයි කියන්නේ TMVP පක්ෂේ සත්‍රකොණ්ඩාන් කියන ප්‍රදේශයේ රෝස්මන් කියලා එක්කෙනෙක් මම රෝස්මන් නම් දැන් රෝසමන් හරි රෝස්මන් කියලා එක්කෙනෙක් කුඩු
කුඩුවියා කුඩු බිස්නස් කරලා අහුවෙලා දැන් බලන්න මේක තමයි දිස්ත්‍රික්ක සංවර්ධන කමිටුවේ හැටි ඉතින් ඒ වගේ තමයි අවසාන වශයෙන් මම කතාව අවසන් කරනවා අපේ එන්වයරන්මන්ට් මිනිස්ටර් එක ගැන ඒ කියන්නේ සර් දෙන්න විනාඩි දෙක තුනක් වටත් එන්වයරන්මන්ට් මිනිස්ටර් එකේ තියෙනවා ඔව් තමයි කාලය අවසන් ඔව් මම අවසන් කරනවා අවසන් කරනවා COP 27 ඒ කියන්නේ දැන් ගියා මේ ක්ලයිමේට් චේන්ජ් ගැන වැඩසටහනට අපේ ජනාධිපතිතුමා ගිහිල්ලා ක්ලයිමේට් චේන්ජ් වලට යුනිවර්සිටියක් හදන්න මේ 100ක් මේ මිලියන 100ක්ද ඔහෙද වියදම් වෙන් කරලා තියනවා කියලා තියෙනවා පිටු අංක 38 තියෙන්නේ ඉතින් මේ ක්ලයිමේට් චේන්ජ් වලට යුනිවර්සිටි එකක් හදන්න කලින් මෙයාව යවන්න ඕනේ ක්ලයිමේට් චේන්ජ් ගැන අපේ සිවනේස්තුරේ සඳ්‍රකාන්තන් මන්ත්‍රීතුමාව මොකද දන්නවද මඩ කරපු මන්ත්‍රීතුමා ඔබතුමාට කලිනුත් සඳහන් කරා නම ඉලක්ක කළා අවසන් කරනවා එන්වයරන්මන්ට් එකයි තියෙන මේ ඔක්කොම ඉඩම් වල ගිහිල්ලා ඉඩම් සුද්ධ කරලා කැලෑ එලි කරලා වැලි බඩනවා දැන් COP 27ට ගිහිල්ලා ඒ රටේ ගිහිල්ලා ඒ රට රාජ්‍ය නායකයන්ට කියනවා මම මේ යුනිවර්සිටි මේ එන්වයරන්මන්ට් ප්‍රොටෙක්ෂන් ගැන වැඩපිළිවෙලක් කරනවා කියලා. එතුමගේ දිස්ත්‍රික්ක සංවර්ධන කමිටුවේ සභාපතිතුමාව COP 27ට යන්න ඕනෙත් නැහැ එන්වයරන්මන්ට් එක ගැන මිලියන 100ක් ඉඳන් කළ යුනිවර්සිටියක් හදන්න ඕනෙත් නැහැ. අපි මඩකලප දිස්ත්‍රික්කෙන් පටන් ගමු. මෙතුමට එන්වයරන්මන්ට් එක ප්‍රොටෙක්ට් කරන එක ගැන අපි උගන්වලා දෙමු. ඒක නිසා අවසාන වශයෙන් කියන්නේ එතුමට මීට වඩා කාලය දෙන්න පුළුවන් කමක් නැහැ. සම්දානේ වශයෙන් අපේ පක්ෂේ දේශපාලන විසඳුමක් ලබා දෙනකල් අපි ආණ්ඩුවත් එක්ක එකතු වෙන්නේ නැහැ. හැබැයි අපේ මේ උතුරු නැගෙන තියෙන දිස්ත්‍රික්ක අටේම අපේ මන්ත්‍රීවරුන්ට වගකීම දීලා බලන්න මේ හොර ටික අල්ලලා දෙන්නම්. මේ හොරගම් කරන සල්ලි ටික අල්ලලා දෙන්න. අපේ ආර්ථිකය ගොඩ ගන්න අපි උදව් කරන්නම්. ඒක නිසා මගේ කතාව අවසන් කරන්න මගේ කතාව අවසන් කරන්න කලින් අවසාන වශයෙන් කියන්න ඕනේ මේ වගේ ජනතාවට අයිති ඉඩම් මේගොල්ලන් හොරගම් කරන ගමන් මඩකලපෝ දිස්ත්‍රික්කේ මොරගට්ටාන් චේනේ කියලා තියෙනවා ජනතාවට අයිති ඉඩමක්. ඒක අදට තමයි කාලය අවසන් මීට වඩා කාලෙ දෙන්න පුළුවන් කමක් නැහැ. මේ අන්තිම කීපාරක් අවසන් කරනවා කියලා තව කාලයක් ඔන්න අවසන් කරා. ඔන්න අවසන් කරා. කලවාංචි කුඩි පොලිස් ස්ටේෂන් එක තියෙන්නේ පෞද්ගලික ඉඩමක. ඊට වඩා බොමිසිතේ ඔබතුමාට අසන්තුරේ සිමෙන්ට් ෆැක්ටරිය තියෙන්නේ බොමිසිතේ ඔබතුමාට. කරුණ නසීර් රාමත් මැතුම ඔබතුමාට මිනිත්තු 20ක කාලයක් තියෙනවා. Honorable Deputy Speaker, thank you. கௌரவ சாணக்கியன் எம்பி அவர்கள் பேசியதை தொடர்ந்து அவர் ஒரு முக்கியமான விடயத்தை இந்த சபையிலே குறிப்பிட்டிருந்தார் அதாவது ஒரு இந்த பிரச்சனைக்கான தீர்வு இந்த நாட்டிலே உடனடியாக நடைபெற வேண்டும் என்று அந்த தீர்விலே நான் ஒரு முக்கியமான விடயத்தை இவ்விடத்தில் சொல்லியாக வேண்டும் எந்த தீர்வு வருவதாக இருந்தாலும் அது முஸ்லிம்களுடைய பிரச்சனைகளையும் உள்வாங்கிய தீர்வாக வருகின்ற போது மாத்திரம்தான் அது ஒரு நிரந்தர தீர்வாக அமையும் என்பதை இவ்விடத்தில் சுட்டிக்காட்டியவனாக ஐ விஷ் டு தேங்க்யூ